බයිසිකල් සංචාරය අපි තුන්වෙනි බ්ලොග් එක ඇසල පොය දවසේ උමන්දා මහවිහාරාශ්‍රමයට අපි යන්නේ. අපි බලමු කොහොමද අපි යන්නේ කියලා. ඔන්නෝම බ්ලොග් එක පටන් ගද්දිම අපිට හම්බුණා ෆ්‍රයිඩ් රයිස් දන්සලා. අපි ඉතින් ෆ්‍රයිඩ් රයිස් දන්සලට ගිහිල්ලා ඒකෙන් කන විදිය තමයි තියෙන්නේ. ඔන්නෝම ෆ්‍රයිඩ් රයිස් කාලා තමයි අපි දන්සලෙන් වැඩ පටන් ගත්තේ. අපිට හම්බුණු ෆ්‍රයිඩ් රයිස් දන්සලත් වැඩගෙන කට්ටිය ඔන්න ආයෙමත් සුපුරුදු විදිහට බයිසිකල් වල ගමන පටන් ගත්තා. ඔන්නෝම තමයි අපි දැන් යන්නේ. අපි ඔන්නෝම ටික දුරක් ඉස්සරහට යද්දී අස්සර කන්දක් එම හම්බ වෙනවා අපිට. අපි ඒකත් පහු කරගෙන ඉස්සරහට ගියා කට්ටියම. යතුරුකෝ බයිසිකල් වල ඇවිල්ලා දැන් උමන්දාවට ආවේ. මේ උමන්දාව ඇතුළේ තාම මේ ටිකේම හදනවා මේ කොටස. අපි දැන් ඇතුළට යන්නේ. ගිහලා බලමු. උමන්දාවට ඇතුළු වුණාම මෙන්න මේ වගේ තමයි යන්න තියෙන්නේ. මේ වගේ පොඩි පාරක යන්න තියෙනවා. පොඩ්ඩක් දුරට ඇවිදගෙන අපි ඉතින් ඇවිදගෙන ගියා. බලමු ඉස්සරහට කොහොමද යන්නේ කියලා. මේ තමයි උමන්දාවේ තියෙන සල්පිල. මේකේ තියෙන මේ පොහොර වර්ග තියෙන මෙතන. පොහොර වර්ගයි උමන්දාවේ හැදෙන පළතුරු වර්ග, දවුරු වර්ග මෙතන මිලදී ගන්න පුළුවන්. එහෙම තැනක් තමයි මෙතන. විවිධ ජාති තියෙනවා මෙතන මිලදී ගන්න පුළුවන්. මෙතන තියෙන උමන්දාවේ කියන්නේ දේශීය ආහාර, වසවිස නැති දේශීය ද්‍රව්‍ය වලින් හදන ආහාර. මේ තියෙන්නේ වෙරළු අයිස්ක්‍රීමුයි වරග අයිස්ක්‍රීම්. මේවත් මෙතනින් මිලදී ගන්න පුළුවන්. මේවා දේශීය අම්බ්‍රව්‍ය වලින් හදන්නේ. ඉතාමත් හොඳයි මේවා. අපි මේවා ගත්තා. අපි උමන්දාවට ඇවිල්ලා වෙරළු අයිස්ක්‍රීම් එකක් ගත්තා. යාර ගන්න වරග අයිස්ක්‍රීම් එක. මේක වෙරළු අයිස්ක්‍රීම් එක. වරග අයිස්ක්‍රීම් එක රයිද? නෑ.
vibe, get racks every day. She fuck with me now, I told her too late. My hook in the water, she liking my babe. Ain't saving a hoe, I don't wear a cape. You beef with me, don't think you ever safe. I hop in the phone and dry like a race. We sipping the Henny, I don't need a chase. We dodging the